Hello my darlings. ඔයත් ගෙදරක් ආකර්ෂණය කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ද? එහෙනම් මේ ස්පෙල් එක ඔයාට. ඉතින් පොඩි වීදුරු බඳුනක් මේ විදිහට අරගෙන අපි සුවඳ දුමෙන් ක්ලෙන්ස් කරගන්නවා. ඊට පස්සේ කඩදාසියක් අරගෙන වටේට පොඩි තීරුවක් ඉරාගෙන අපේ ඇෆර්මේෂන් එක ලියනවා. මේ ගෙදර මගේ. ඒ කියන්නේ ඔයාගේ හිතේ මොකක් හරි ගෙයක් තියෙනවා නම් ඒ විදිහ විස්තර කරලා ඔයාට ඒ ඇෆර්මේෂන් එක ලියන්න පුළුවන්. කොහේ හරි තැනක ඔයා බලාපොරොත්තු වෙන ගෙයක් තියෙනවා නම් ඒ තැනේ නම ලියලා මේ තැන තියෙන ගෙදර මගේ, මම ආකර්ෂණය කරගන්නවා. ලේසියෙන් පහසුවෙන් මං ආකර්ෂණය කරගන්නවා. මේ ගෙදර මගේ කියන ඇෆර්මේෂන් එක ලියා ගන්න. ඊට පස්සේ ඔයාලා කැමති විදිහේ ගෙයක පින්තූරයක් ගන්න වුණත් පුළුවන්. මේක අත්‍යවශ්‍ය නැහැ. මේක ඔයාට පුළුවන් නම් විතරක් කරන්න. ඒ ගෙදර පින්තූරයක් ප්‍රින්ට් අවුට් එකක් ගන්න පුළුවන්. නැත්නම් ඔයා ගන්න බලාපොරොත්තු වෙන ගෙදර තියෙනවා නම් ඒ ගෙදර පින්තූරයක් ඔයාට ප්‍රින්ට් අවුට් එක ගන්න පුළුවන්. මතක තියාගන්න අර බෝතලේ ඇතුළට දාන්න පුළුවන් සයිස් එකේ ප්‍රින්ට් අවුට් එකක් ගන්න. රයිට්? ඊට පස්සේ අපි ඇෆර්මේෂන්ස් ලියාගත්ත කඩදාසියයි ගෙදර පින්තූරයක් ගන්නවා නම් ඒකයි අපේ පැත්තට තුන් පාරක් නවලා අපි අර බෝතලේ ඇතුළට දානවා. ඕකේ. ඉතින් ඊට පස්සේ අපි ඒක වැහෙනකන් හාල් වලින් පුරව ගන්නවා. හාල් සිම්බලයිස් කරන්නේ abundance and prosperity. Right? ඊට පස්සේ අපි මේක උඩට කුරුඳු කුඩු චුට්ටක් ඉහනවා. ඉතින් මතක තියාගන්න මේ දේවල් කරනකොට අර ගෙදර මගේ, මම ඒක ආකර්ෂණය කරගන්නවා. හරි පොසිටිව් තෝට් එකකින් තමයි ඔයාලා මේ ස්පෙල් එක කරන්න ඕනේ. ඊට පස්සේ කොළ පාට ඉටි ටිකක් දිය කරලා අර හාල් එක උඩට වත් කරගන්නවා. අපි අපේ විෂ් එක සීල් කරනවා. කොළ පාට ඉටි ටිකක් මේ විදිහට දාගෙන. ඉතින් ඊට පස්සේ අපි මේක මේ විදිහට හදාගත්තට පස්සේ අපි දවස් 21ක් අපේ ගෙදර ගිනි කොන දිශාවේ south east direction එකේ අපි මේ බොටල් එක තියලා තියෙනවා. තියලා දවස් 21කට පස්සේ අපි මේක අරගෙන මේක ඇරලා අපි මේකේ තියෙන ඇතුලේ තියෙන හාල් ටික අර කොළ හැම දෙයක්ම පොළවේ වළලන්න ඕනේ. රයිට්? ඉතින් අපි මේක කරන්නේ ෆුල් මූන් එකට කලින්. ෆුල් මූන් එකට කලින් ෆුල් මූන් එක දවසේ වුණත් කරන්න පුළුවන්. හැබැයි ෆුල් මූන් එකට කලින් හරි ෆුල් මූන් එක දවසේ හරි කරන්න මේක ලෑස්ති කරගන්න. ඕකේ? මොකද ඕගොල්ලෝ කැමති දේ ආකර්ෂණය කරගන්න. මේ බෝතලේ ගිනි කොන දිශාවේ තියලා තියෙනකොට ඔයාලා ඒක දකින හැම වෙලාවකම පොසිටිව් තෝට් එක ගන්න. මේ ගෙදර මගේ. මං මේ ගෙදර ආකර්ෂණය කරගන්නවා. මට මගේම කියලා ගෙයක් ලැබෙනවා. කියන අර පොසිටිව් ඇෆර්මේෂන් එක හිතේ තියාගන්න. තෝට් එක. ඕකේ? ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් මේ ස්පෙල් බොටල් එක හදාගන්න. Right? Thank you so much. Bye bye.